චන්ද ව්‍යාපාරයේදී ඊළඟ සති 6ේදී ජනතාව බුද්ධිමත් ජනතාව කල්පනා කරනවා කොහොමද මේ දැවැන්ත ආර්බුද ආර්ථික අර්බුදයෙන් රට ගොඩ අරගෙන සමෘද්ධිමත් දේශයක් ඉදිරියේදී නිර්මාණය කරන්න හැකියාව තියෙන කණ්ඩායම කොහෙද ඉන්නේ කියලා. දැන් මං හිතන්නේ කාටත් පේනවා යම් යම් දේශපාලන කණ්ඩායම් හැදීගෙන එනවා. ඒ දේශපාලන කණ්ඩායම් ඇතුලේ කවුද ඉන්නේ, මොනවද ඔවුන්ගේ ප්‍රතිපත්ති යනාදී වශයෙන් රට ආර්ථික වශයෙන් ඒ බලාපොරොත්තු වෙන තැනට ගේන්න දැවැන්ත ආර්ථික ප්‍රතිසංස්කරණ සිද්ධ වෙනවා, සිද්ධ කරන්න සිද්ධ වෙනවා. ඒක අපි කවදාකවත් නැහැයි කියලා නැහැ. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග තියෙන එකඟතාවය ඉදිරියට අරගෙන යන්න සිද්ධ වෙනවා. නමුත් අද හැන්දෑවේ අපි ඔවුන් සමග සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා දීර්ඝ වශයෙන් අපි යෝජනා කරන වෙනස් මොනවද කියලා. මේ එකඟ වෙලා තියෙන EFF agreement එකට එතෙන්දී අපි දිගින් දිගටම කිව්වා අපි IMF එකත් එක්ක යනවට විරුද්ධ නැහැ. අපි ඒකට විරුද්ධව ඡන්දෙ දුන්නේ නැහැ. මොකද ඒ අවස්ථාවේදී රට ඒතිබිච්ච තැනින් ඉදිරියට යන්න නම් ඒ සහයෝගය අවශ්‍ය වෙලා තිබුණා. දැන් සමහරු එදා ඒකට සම්පූර්ණයෙන්ම විරුද්ධත්වය ඉදිරිපත් කරපු කණ්ඩායම් දැන් කියන්න උත්සාහ කරනවා මේ IMF එකත් එක්ක වෙච්ච එකඟතාවය කිසිසේත්ම වෙනස් කරන්න බෑ, මේ දුකම විඳගෙන ඉස්සරහට යන්න ඕනේ කියලා. හැබැයි අපි එදා ඉඳන්ම කිව්වේ අපි එතන නැහැ. කබීර්, මම, ඉරාන්, සජිත් අපේ නායකතුමා ඒක ඍජුවම ප්‍රකාශ කරා. ඒ නිසා අපි ඉදිරිපත් කරනවා IMF එකට මේ ඇග්‍රීමන්ට් එකේ වෙනස් කර යුතු කාරණා මොනවද කියලා. අපි අදේව ඉදිරිපත් කරනවා. ඉදිරිපත් කරලා අපි ජනතාවට නොබෝ දිනකින් දැනුවත් කරනවා කොහොමද අපි මේක වෙනස් කරන්නේ. ඒ වෙනස් කිරීම හරහා මොකද්ද ජනතාවට ලැබෙන සෙත වාසිය ගුණ අගුණ මොකද්ද කියන එක අපි ජනතාවට පැහැදිලිවම ලිඛිතව ඉදිරිපත් කරනවා. හරි, මොකද අපිට මධ්‍යකාලීන වැඩපිළිවෙලක් තියෙනවා. නමුත් අපිට කෙටි කාලීන වැඩපිළිවෙලකුත් තියෙනවා. ඇත්තටම මිනිස්සු කතා කරන්නේ මේ ජීවන බර අඩු කරන්නේ කොහොමද? කොහොමද බඩු මිල අඩු කරන ක්‍රමයක් තියෙනවද? අපේ ආදායම කෙටි කාලීනව වැඩි කරගන්න ක්‍රමයක් තියෙනවද? අපි ඉදිරිපත් කරනවා අපේ දේශපාලන කැම්පේන් එක පටන් ගත්තාම කොහොමද අපි බඩු මිල අඩු කිරීම සඳහා අපේ ක්‍රියාමාර්ගය කුමක්ද? මොකද්ද කෙටි කාලීනව අපි කරන්නේ? මොකද්ද මධ්‍ය කාලීනව අපි කරන්නේ? තිරසාරව කොහොමද අපිට හැකියාවක් තියෙන්නේ? එදා බඩු මිලට වඩා අද බඩු මිල 250කින් වැඩි වෙලා උද්ධමනය අඩු වෙලා තියෙන එක ඇත්ත. උද්ධමනය කියන්නේ බඩු මිල වැඩි වීමේ වේගය විතරයි. හැබැයි ජනතාව කියන්නේ අපිට තව මාස 6ක් අවුරුද්දක් අවුරුදු 3ක් ඉස්සරහට යන්න කලින් අපි කොහොමද මේ මාස 3 මේ මාසෙ ගෙවා ගන්න? මොකක්ද ඒකට තියෙන වැඩපිළිවෙල? සැප්තැම්බර් මාසේ 21 වෙනිදා රෑ ජනාධිපති සජිත් ප්‍රේමදාස මැතිතුමා යටතේ මොකක්ද අපි විසින් ගනු ලබන ක්‍රියාමාර්ගය කෙටි කාලීනව ජනතාව අහුවෙලා ඉන්න ගිරෙන් එළියට ගන්න කියන එක අපි ජනතාවට ඊළඟ සති 6ේ පැහැදිලි කරලා විස්තර කරනවා. සිහින කතා නෑ. අපි දිගින් දිගටම කිව්වා වෙළඳ පොලේ අවශ්‍යතාවය. අපි දිගින් දිගටම කිව්වා ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ අවශ්‍යතාවය. අපි දිගින් දිගටම කිව්වා ආර්ථික ප්‍රතිසංස්කරණය කිරීමේ අවශ්‍යතාවය. සමග ජන බල වේගය ගිය සතියේ පාර්ලිමේන්තුවේදී
රාජ්‍ය මුදල් පනතට විරුද්ධව ඡන්ද දුන්නේ නෑ විතරක් නෙමෙයි, අපේ පක්ෂයේ ඒකට එකඟතාවය පළ කරා. එකඟතාවය පළ කරා. අපි පැනලා දුවන මේ පක්ෂයක් නෙමෙයි. රජය කවුරු හරි ජනතාව වෙනුවෙන් යම් කිසි විදියකට විනයක් ගේන්න යනවා නම් ආර්ථික කළමනාකරණයේදී ඒකට පක්ෂ වෙන එක කිසි ගැටලුවක් නැහැ කියන තැන අපි මේ අපිට ඒ පරිණතභාවය තියෙනවා. ආර්ථික ප්‍රතිසංස්කරණ පනතේ වුණත් අපිට ගැටලුව තිබුණේ කොහොමද ජාත්‍යන්තර මූල අරමුදලත් සමග එකඟ වෙච්ච සියලු ටාගට්ස් එක නීතියක් කරන්නේ. ඒකටයි අපි විරුද්ධ වුණේ. නැතු ආර්ථික ප්‍රතිසංස්කරණයට අපි විරුද්ධ නැහැ. අපි විරුද්ධ මේ ජාත්‍යන්තර මූල අරමුදලත් එක්ක එකඟ වෙලා තියෙන කෙටි කාලීනව ආර්ථික ස්ථාවර කිරීම සඳහා වූ වැඩපිළිවෙලක්. බදු ඉහළ දැමීම හරහා. හරි, එතකොට කෙටි කාලීන ස්ථාවර කිරීමේ වැඩපිළිවෙලක් නීතිගත කිරීමට අපි විරුද්ධ. අපිට අවශ්‍ය වෙලා තියෙන්නේ රටේ ආර්ථිකය වර්ධනය කරලා කොහොමද ඒ හරහා මධ්‍ය කාලීනව ජනතාවට අදට වඩා හොඳ හෙටක් උදා කරන්න කියන එක. හරි, ඉතින් අපෙන් බලාපොරොත්තු වෙන්න එරානුයි කබිරුයි මගෙනුයි ඒ හරහා සජිත් ප්‍රේමදාස අපේ නායකතුමාගෙන් බලාපොරොත්තු වෙන්න කෙටි කාලීනව මේ අර්බුදයෙන් අපේ රටේ දුක් විඳින ජනතාවට මේ දුකෙන් මිදෙන්න අපේ වැඩපිළිවෙල මොකද්ද? මධ්‍ය කාලීනව සමස්තයක් හැටියට මේ ජනතාව මේ දුකෙන් ගොඩ ගන්න කොහොමද කියන එක සම්බන්ධයෙන් බොමසුතු අන්න කුමාර මහත්තයා කියලා තිබ්බා. දැන් මෙතෙක් පැවති ආණ්ඩු සියලුම ඒවා 70-30 කරපු දෙයක් නැහැ. අලුතෙන් දෙයක් හිතලා නැහැ කියලා ඔබතුමාලත් පාලනේ කියන්නේ. ඒ කියන්නේ ඔබතුමාලත් මේක හිතලා නැද්ද කියන්නේ. මම දැක්ක අන්න කුමාර දිසනායක මහත්තයා මං හිතන්නේ මේක කිව්වේ ජපානයේ. ජපානයේ ගිය වෙලාවේ එතුමා කියලා තිබ්බා අපේ රටේ පාලකයෝ අතීතයේම හිර වෙලා හිටියා, අනාගතය ගැන දැක්මක් තිබුණ නැහැ කියලා. එහෙම කියලා එතුමා කියලා තිබුණා ලී කොන් යූ වගේ මහතිර් මොහමඩ් වගේ දැක්මක් තියෙන නායකයන් මේ රටට අවශ්‍යයි කියලා. මේක අනුර කුමාර දිසානායක මහත්තයෙන් මේ වගේ දෙයක් එනකොට මට හිනස් වුණා. එහෙම කියනකොට මට පොඩ්ඩක් මොකක් දෙකක් හිතුණා. මොකද එතුමා දන්නේ නැතුව ඇති ඒ නම් දෙක කියනකොට 1979 ජේ.ආර්. ජයවර්ධන මහත්තයා යටතේ NCMC නැත්තම් රාගම පෞද්ගලික වෛද්‍ය විශ්වවිද්‍යාලය ආරම්භ කිරීමට සැලසුම් කරා. 1980 ඒකේ බෝඩ් ඔෆ් ගවර්නර්ස් එක පත් කරා. 1981 ජේ.ආර්. ජයවර්ධන මැතිතුමා විසින් පළවෙනි වතාවට පුණ්‍ය ආයතනයක් බවට පත් කරපු නොන් ප්‍රොෆිට් කරන පෞද්ගලික වෛද්‍ය විශ්වවිද්‍යාලයක් මුළු දකුණු ආසියාවෙම නෙවෙයි ආසියාවෙම පළවෙනි වෛද්‍ය විද්‍යාලය ලංකාවේ විවෘත කරා. විදේශ සිසුන් 220යි ලාංකික සිසුන් 100කට වැඩි ප්‍රමාණයකින් ආරම්භ කරා. 1981 ඉඳලා ජනතා විමුක්ති පෙරමුණ ඒකට විරුද්ධව අරගල කරලා විරෝධ වෙලා බාධා කරලා අරියාදු කරලා නවත්තන්න වැඩ කරලා 87-88 වෙනකොට සන්නද්ධ වෙලා ආයුධ අරගෙන 88ේද කොහෙද ඒ විශ්වවිද්‍යාලයේ පරිපාලන පීඨය ගිනිතිය පරිපාලන අංශය ගිනිතියලා ගොඩනැගිලි ගිනිපත් කරලා විනාශ කරලා අන්තිමේට 1989 රණසිංහ ප්‍රේමදාස ජනාධිපතිතුමාට විකල්පයක් තිබුණේ නැහැ. ඒ විශ්වවිද්‍යාලය වසා දමන්නට සිද්ධ වුණා අර JVP විරෝධතාවය නිසා. ප්‍රතිඵලය 1989 මේක වැහෙනකොට මහතිර් මොහමඩ් කුවලලම්පුර වල ඉඳගෙන එයාගේ කණ්ඩායමක් දාලා මෙහෙ ඉන්න අපේ ඒ ආචාර්යවරු මහාචාර්යවරුන්ට කතා කළ ෆැකල්ටි එකම ඒ විශ්වවිද්‍යාලයේ උගන්වලා දීපු ඔක්කොම ටික ගත්තා මැලේසියාවට අරගෙන එහෙ පටන් ගත්තා ඒ මොඩලයම IMU කියලා. අද ජාත්‍යන්තර තලයේ ඉහළම විශ්වවිද්‍යාලයක් බවට පරිවර්තනය වෙලා හැම මොහොතකම ශ්‍රී ලාංකික ශිෂ්‍යයන් 100කට වැඩියක් එහෙ ඉගෙන ගන්නවා, විදේශ ශිෂ්‍යයන් දහස් ගාණක් එක ඉගෙන ගන්නවා, කෝටි ගාණක් අපට ඩොලර් වලින් පාඩු වුණා, අපේ ළමයින්ගේ ඩොලර් මිලියන ගාණක් පිට යනවා ඒ විශ්වවිද්‍යාලයට. එතකොට ජේ.ආර්. ජයවර්ධන මහත්තයාට දැක්ම තිබුණේ මහතිර් මොහොමඩ්ට. මහතිර් මොහොමඩ්ට දැක්ම ආවේ 1989. ජේ.ආර්. ජයවර්ධන මහත්තයාට ඒ දැක්ම ආවේ 1979. ඒ නිසා දැක්ම තිබුණා නෙවෙයි, දැක්මක් තිබුණු එක නායකයෙකුටවත් මේ රට කරන්න දුන්නේ නැත්තේ මේ වාමාංශික කඳවුරු.
මේ වාමාන්සික මේ ජනතා විමුක්ති පෙරමුණ කියන කණ්ඩායම තමයි හැමදාම නැවැත්තුවේ. 1979 ශ්‍රී ලංකාවේ අපනයනය ගන්න. අපේ අපනයනය ගන්නකොට ඒකෙන් අපේ නිෂ්පාදිත අපනයනය 95%ක්ම තේ, රබර් සහ පොල් පමණයි. නිෂ්පාදිත අපනයනෙන් 5%ක් පමණයි අපි කාර්මික නිෂ්පාදනය හැටියට අපනයනය කරේ. හැබැයි 1985-86 වෙනකොට ඒක පරිවර්තනය කරලා නිදහස් වෙළඳ කලාපය ආරම්භ කෙරුවට පස්සේ අපේ අපනයන තේ, රබර්, පොල් වලින් ඉවත් වෙමින් නිෂ්පාදිත අපනයනෙන් 75%ක් කාර්මික අපනයන බවට පරිවර්තනය වුණා. තේ, රබර්, පොල් 25%ට අඩු කරා. ඒතකොට දැක්මක් තිබුණු නායකයෝ ඕනේ තරම් හිටුණා. දැක්මක් තිබුණු නායකයන්ට වැඩ කරන්න දුන්න ඇත්තේ මේ වාමවාදී සමාජවාදී කඳවුරු කියන එක පැහැදිලිව කියන්න ඕනේ. දැන් ඒ වාමවාදී කඳවුරුම ගිහිලා ආදර්ශයක් හැටියට ගන්න අපේ මොඩලේ ක්‍රියාත්මක කරන මහතීරලා ලී කුවන් යූලා. මේක හරි පුදුම කතාවක් නේ. හරි ලැජ්ජා යන්න කුමාර දිසානායක මහත්තයා මෙහෙම කතාවක් කියන එක. මහතීර මොකටද ගන්න? ඒතකොට ලෙනින් මාස් දැරලාද කියන්නේ? හරියට හරි මේක ගන්න තිබුණේ කවුද? උතුරු කොරියාවේ ඉන්න පාක් නේද? කිම් ඉල් සුංව ගන්න තිබ්බා. එහෙම නැත්නම් ෆිඩෙල් කැස්ට්‍රෝ ගන්න තිබ්බා. ඈ එහෙම නැත්නම් හියුගෝ චාවෙස් ගන්න තිබ්බා. ඇයි ඒගොල්ලෝ ගන්නේ නැත්තේ? මහතීරවයි ලී කුවන් යූවයි කොහොමද ගන්නේ? ඒක තමයි මං කියන්නේ. ඒගොල්ලෝ කොතනද ඉන්නේ කියන එක අපි අහන්න කැමති. ඒකයි මං කියන්නේ වේදිකාවක් හදලා සංවාදයක් ඇති කරලා ඒගොල්ලන්ගෙන් අහන්න මොකද්ද ප්‍රතිපත්තිය? මහතීරලගේ දැක්මද හරි නැත්නම් කැස්ට්‍රෝලගේ දැක්මද හරි? කොයි එකද ඒගොල්ලෝ නියෝජනය කරන්නේ? මොකද මම දැක්කා ගිය සතියේම ජනතා විමුක්ති පෙරමුණට කණ්ඩායමක් ගියාම විජිත හේරත් මන්ත්‍රීතුමා කියනවා අපි සමාජවාදී ප්‍රතිපත්ති අනුගමනය කරන පක්ෂයක් කියලා. හැබැයි ඇමරිකාවට අන්න කුමාර දිසානායක මහත්තයා ගියාම එයා කියනවා 1990 දශකයේ සමාජවාදී ෆේල් වෙච්ච එකක් කියලා. ඒතර කොයි එකද ඒකලෝ පිළිපදින්නේ? ඉතින් මෙහෙම කිය මැතිවරණකයක් කටළඟ ඉන්නකොට මෙහෙම ඒගොල්ලන්ටම දන්නේ නැත්නම් ඒගොල්ලන්ගේ ප්‍රතිපත්තිය මොකද්ද කියලා මේ රට ලොකු අවදානම් තැනක නෙවෙයිද? මම හිතනවා ඒගොල්ලෝ රතු නෑ. ඒගොල්ලෝ දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයාට වඩා ලිබරල් වාදී කියලා මම කියන්නේ. ඒගොල්ලෝ කතා කරන විදිහට ඒගොල්ලෝ හරිනම් එච්චරම ලිබරල් වාදීනේ. ඔලු ගෙඩි ගණන් කරලා ඡන්ද ගණන් කරන්න බෑ. ඒව ඔලු ගෙඩි. හරිද? ඒ ඔලු ගෙඩියකට ඡන්ද කීයක් තියෙනවද කියලා බලන්න ඉස්සර. ඒ නිසා ඒක අපිට නම් ගාණක්වත් නැහැ. අපේ දොරත් ඇරලා තියෙනවා. ඕන කෙනෙකුට එන්න පුළුවන්. මෙතන හරි තැනට එන්න ඕනේ එච්චරයි. ඒකේ කියන්නේ අපේ කොන්දේසි වලට ඒගොල්ලන්ට එන්න බෑ. මොකද අපි දාලා තියෙන නිර්ණායක ඉතාම ඉහළම නිර්ණායක. ඒකට ෆිට වෙනවද මන් දන්නේ නෑ. මේක කරුණාකරලා තේරුම් ගන්න. මේ තියෙන්නේ අන්ත දෙකක්. එකක් තමයි නවලිබරල් අන්තය, අනිත් එක තමයි මේ සමාජවාදී අන්තය. මන්ද ඒගොල්ලෝ කොහෙද ඉන්නේ කියලා දැන් මන් දන්නේ. මේක අබිර් කියපු විදියට අපි තමයි ඇත්ත වශයෙන්ම මැද මාවතක් ඉදිරිපත් කරලා තියෙන්නේ. මොකද අපි පිළිගන්නවා වෙළඳ පොළ, අපි පිළිගන්නවා සමාජ සාධාරණත්වය සහ යුක්තිය. එතන මේ දෙකේ සංකලනයක් හැටියට අපි කොහොමද මේ රට ගොඩ ගන්න කියන එක ගැන තමයි මේ කතාව තියෙන්නේ. දැන් මම හොඳ උදාහරණයක් කියන්නම්කෝ. කබීර් කලින් කිව්වා මේ කොහොමද අපේ රට අභිභව සමහර රටවල් කොහොමද මේ අපනයනය කාර්මික අපනයනයෙන් දියුණු වුණේ. අපේ රට කාර්මික අපනයනයෙන් දියුණු වෙලා කොහොමද අපි එක තැනකින් පල්ලෙහාට වැටුනේ? අත වශයෙන්ම 1977 ජයජයවත් වෙන මැතිතුමා ආණ්ඩුව ගන්නකොට හොඳ අහගන්න මේ කතාව. සංවර්ධනය වෙමින් පවතින රටවල් වලින් ලෝකයේ පරිභෝජනයට කරපු අපනයන තිබුණේ හරි ඒකට කියන්නේ මර්චන්ඩයිස් එක්ස්පෝර්ට්ස් හරි තිබුණේ මර්චන්ඩයිස් එක්ස්පෝර්ට්ස් තිබුණේ 10%ක් විතර. 2018-19 වෙනකොට මේක 50%ට ගිහිලා තිබුණා. ඒ කියන්නේ ලෝකයේ පරිභෝජනය සඳහා
සංවර්ධනය වෙමින් වෙන රටවල් වලින් වෙච්ච කාර්මික සමවෙන නිෂ්පාදිත භාණ්ඩවල ප්‍රතිශතය. ලංකාව 77 තිබුණේ 0.02%. හැබැයි ඔය පළවෙනි ආර්ථික ප්‍රතිසංස්කරණ 78-79, දෙවැනි ආර්ථික ප්‍රතිසංස්කරණ 90-93, ඊට පස්සේ 95-96 වෙනකොට අපේ රටේ දායකත්වයේ තිබුණා 0.03%. හැබැයි දැන් වෙනකොට ඒක නැවතත් ඇවිල්ලා 0.015%. මොකද මේකෙන් පෙන්නන්නේ වියට්නාම් එකමක උදාහරණයක් හැටියට ඒ ඔය දත්තත් එක්ක පටන් ගන්නකොට ඒගොල්ලෝ 77 තිබුණේ 0. අපි දැන් 0.15යිනේ. ඒගොල්ලෝ 5යි. 5යි. අර 50ක් කිව්වනේ මම මේ මුළු දායකත්වය 5 තියෙන කෙලින්ම වියට්නාම්. ඒක මොකද මේ පෙන්වන්න හදන්නේ? මේ පෙන්වන්න හදන්නේ දියුණු වෙන රටවල්. මැලේසියාව වෙන්න පුළුවන්, සිංගප්පූරුව වෙන්න පුළුවන්, තායිලන්තේ වෙන්න පුළුවන්, වියට්නාම් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් අප්‍රිකාවේ සමහර රටවල් වෙන්න පුළුවන්. ලෝකයේ ආර්ථිකයත් එක්ක සම්බන්ධ වෙලා සමස්ත ගෝලීය ඉල්ලුමට නිෂ්පාදනය කිරීම හරහා තමයි දියුණු වෙලා තියෙන්නේ. දැන් ඔය කියන මේ ජනතා විමුක්ති පෙරමුණේ සුනිල් හඳුන්නේත්ටි ගරු මන්ත්‍රීතුමයි, හිටපු මන්ත්‍රීතුමයි හර්ෂණ සූර්යපෙරුම, මං හිතන්නේ එතුමාගේ නම, ආර්ථික කවුන්සිලයේ කට්ටිය ගිහිල්ලා නඩුවක් දැම්මා ශ්‍රේෂ්ඨාධිකරණේ. ඒ නඩුව මොකද්ද? ඒ නඩුව තමයි දැන් මේ ආර්ථික ප්‍රතිසංස්කරණ පනතක් ගැන අපි කතා කරන්නේ. අපි කියවනේ අපි ඒකට අයිඩියොලොජිකලි මතවාදීව විරුද්ධ නැහැ කියලා. අපි විරුද්ධ වෙන්නේ අර මේ මේ ටාගට්ස්ටික නීතියක් කරන්න ගියකට කියලා. දැන් මේකේ තියෙන කතාව තමයි අපි අපනයන අභිමුඛ ආර්ථිකය ගොඩ නගන්න ඕනේ. ඒ කියන්නේ ලෝක වෙළඳපොළ තරණය කිරීම සඳහා ආර්ථිකය ප්‍රතිව්‍යුහගත කර ගන්න ඕනේ. එතකොට මේ නඩුවේ මොකද්ද කියන්නේ? මේ නඩුවේ කියන්නේ අපනයන අභිමුඛ ආර්ථිකයට ප්‍රමුඛතාවය දෙනවා නම් ආනයන ආදේශන ආර්ථිකයකට වඩා, මොකද එහෙම තමයි ඩොලර් ඉතුරු කරගන්න පුළුවන් වෙන්නේ. එහෙමනම් මේ පනත ව්‍යවස්ථාවට පටහැනේ කියලා. දැන් ඕගොල්ලන්ට පේනවද මෙතන තියෙන ගැටුම? හරි, එතකොට කොහොමද මේ ආර්ථිකය අත්වසයෙන්ම ඉස්සරහදී සාර්ථකව වර්ධනය කරගන්නේ? අපනයන අභිමුඛ ආර්ථිකයක් ව්‍යවස්ථාවට පටහැනේ නම් දැන් අපි බලාපොරොත්තු වෙනවා මේ කට්ටිය මේක පෙන්වන්න එපා ජනතාවට. රටේ තියෙන ප්‍රධාන අධිකරණයට ගිහිල්ලා කියනවා නම් මේ අපනයන අභිමුඛ ආර්ථිකයකට ප්‍රමුඛතාවය දෙන එක මේ ව්‍යවස්ථාවට පටහැනේ කියලා. එහෙමනම් ආනයන ආදේශන ආර්ථිකයන් නම් ගොඩනගන්න ඕනේ. ඒක ජනතාවට තේරුම් කරලා දෙන්න ඕනේ. ඉතින් අපි බලන් ඉන්නවා ඒක තේරුම් කරනවා. මොකද අපි සූදානම් ඕන වෙලාවක ප්‍රතිපත්ති වශයෙන් ඔය තර්කය මේ තර්ක කරන්න ඕන දැන්. ඉතින් මම දන්නේ නැහැ, මම කියන්නේ හඳුන්නේත් මහත්තයයි හර්ෂණ මහත්තයයි ඉදිරිපත් කරපු නඩුව කොපිය මංගාව තියෙනවා ඕන මේ බෑග් එකේ තිබ්බා. ඉතින් ආන්ද්‍ර කුමාර මේ මැතිතුමා කියන්නේ ඔබතුමා කියන විදිහට අපනයන එකක් හදන්න නම් ඒ වාගේ රටවල් එක්ක. හැබැයි ආර්ථික කමිටුව ගිහිලා නඩුවක් දානවා නම් අපිට අපනයන අභිමුඛ ආර්ථිකයක් එකට ප්‍රමුඛතාවය දෙන එක මේ ව්‍යවස්ථාවට පටහැනියි කියලා. එහෙමනම් මේක එලහරකයි මිහක් කරගේ වගේ වැඩක්. එතකොට මොකද? එතකොට මිනිස්සුන්ට තේරුම් ගන්න වෙන කොහෙද මේ රට ගෙනියන්න හදන්නේ? මොකද ශ්‍රේෂ්ඨාධිකරණයට නිකන් නඩුවක් දාන්නේ නැහනේ. ශ්‍රේෂ්ඨාධිකරණයට කියලා නඩුවක් දාන්නේ මොකක් හරි ඒකට තියෙන්න එපැයි. තර්කයක් තියෙන්න එපැයි. ඒ තර්කය මේ විහිල්ලා මේ තර්කය ඉදිරිපත් කරන්න එපැයි. ඇයි අපි මේක කියන්නේ කියලා? ශ්‍රේෂ්ඨාධිකරණයේ ඔක්කොම ටික කුඩුබක් කියන තමයි ඒක වෙනම දෙයක්. හැබැයි නඩුවේ තියන්නේ මේක. ඒතර ඒක තමයි මේ කට්ටියගේ ප්‍රතිපත්තිය. ඒක නෙවෙයි නම් එහෙමනම් එක්කෝ ආන්ද්‍ර කුමාර දිසානායක ගරු මන්ත්‍රීතුමා ගේ මතය වෙන්න ඕනේ ඉස්සරහට අරගෙන යන්නේ. එහෙම නැත්නම් ගරු සුනිල් හඳුන්නේත් මන්ත්‍රීතුමා සහ ආර්ථික කමිටුවේ මතය වෙන්න ඕනේ. ওই දෙක එකක් වෙන්න එපා. රණදීප වික්‍රමසිංහ මහත්මයායි ඔබතුමාලාගේ ආර්ථික ප්‍රතිපත්තියයි එතකොට ලොකු වෙනසක් නැහැ නේද? නැහැ, මෙහෙමයි.
කවුරු කවුරුත් තේරුම් ගන්න අපේ රටේ ආර්ථිකය දීර්ඝකාලීනව ගොඩනගාගෙන මේ වලෙන් අපිට එළියට එන්න පුළුවන් වෙන්නේ අපේ රට ගෝලීය ආර්ථිකයේ ශක්තිමත් සාධකයක් බවට පරිවර්තනය වුණොත් පමණයි. ඒක රනිල් වික්‍රමසිංහ කරාද සජිත් ප්‍රේමදාස කරාද කියන එක අදාළ නැහැ. දැන් මෝඩි කරාද මන්මෝහන් සිංහ කරාද කියන එක අදාළද? ක්ලින්ටන් කරාද, ඔබාමා කරාද, ට්‍රම්ප් කරාද, ඊළඟට හැරිස් කරනවාද කියන එක අදාළද? ලී ක්වාන් යූ කරාද, ලොන්ග් සිං කවුද මේ ගෝටොක් සිං කරාද, ලීසන් ලූන් කරාද කියන එක අදාළද? අදාළද? අපිට රටක් හැටියට යම්කිසි දිශානතියකට මේ රට ගෙනියන්න ඕන. ඒක කරන පුද්ගලයාට වඩා වැදගත් වෙන්නේ ප්‍රතිපත්තිය. ප්‍රතිපත්තිය. ඉතින් අපි කියන්නේ අපි යන දිශාව ඒක. වෙන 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 කට්ටියත් අපේ දිශාවට යනවා නම් අපිට ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපි වෙනස් වෙන්නේ කොහොමද? දැන් තියෙන වැඩපිළිවෙලෙන් කියන එක සහ සමහර අපේ විකල්ප දේශපාලන කණ්ඩායම් කියන එක පිළිබඳව අපේ අදහස් අපි ඉදිරිපත් කරලා තියෙනවා. මොකද අපි විශ්වාස කරන්නේ නැහැ මේ අසං කරපු මේ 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 රාමුව ඇතුලේ පමණයි කියලා අර බලාපොරොත්තු වෙන ඩෙස්ටිනේෂන් එකට යන්න පුළුවන්. හරි, මොකද Google Map එකේ ගහලා බැලුවොත් මෙතන කෝට්ටේ ඉඳලා නුවරට යන්න මාර්ග එකක් නෙමෙයි විකල්ප මාර්ග දෙක තුනක්ම තියෙනවා. අපිට කබිර්ලගේ කෑකල්ලෙන් මාවනැල්ලෙන් යන්න පුළුවන්. හරි, එහෙම නැත්නම් අපිට කුරුණෑගලට ගිහිල්ලා එතනින් කටුගස්තොටින් යන්න පුළුවන්. හරි, එහෙම නැත්නම් වෙනත් අතේ රත්නපුරේ පැත්තනොත් යන්න පුළුවන්. අපි තෝරගන්න ඕනේ අපිට වඩාත්ම යෝග්‍ය මාර්ගය කුමක්ද කියන්නේ. හරි, මත්ත වැඩ කරපේක දැන් මේ වෙලාවේ රණවීර සිංහ මහත්තයා මේ තමන්ගේ පැවැත්මත් අකා පෝට්ටුවෙන් පස්සේ අඬ අඬ මේ මහින්දගේ පස්සෙන් යනවා. පොතේ නිකන් දුකක් හිතෙන්නේ නැද්ද මේ අපේ නායකට වෙච්ච දේ මොකක්ද? 92ක් ආවනේ. එක්සත් ජාතික පක්ෂ ගැන ලොකු දුකක් හිතෙනවා. රනිල් වික්‍රමසිංහ මහත්තයා ගැන නෙවෙයි, එක්සත් ජාතික පක්ෂ ගැන ලොකු දුකක් හිතෙනවා. The News Reporter. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.